ඔයා දන්නවද ඒවා? වර මං කවදාවත් ඇඬුවේ නෑ. අපේ ළමයි කවදාවත් මට තනි වෙන්න දුන්නේ නෑ. දැන් මට හිතෙනවා ඔයා ළඟට ආවම ඉස්සර ඉස්කෝලේදි වගේ මගේ හයිය අත්වලින් ඔයාව මෙල්ල කරගන්න පුළුවන් වෙයිද කියලත්. මට බැරි වුණා අදත් වෙවුල නැතුව කෝපි කෝප්පය අල්ලගන්න. ඒත් ඕනි කෝ බින්දුවක්වත් ඉරෙන්න නොදී බලාගත්තා. දැන් මගේ පපුව ගැහෙන්නේ හරි හිමීට මගේ වරත්. මට දැනෙනවා ඒ දවස හරි ළඟයි. සේපාලිකා මල්ලෙක් තවරලා එවන ඔයාගේ සුවඳ හැමදාම මගේ පාළුව නැති කරනවා. මං ඉන්නේ අපේ සේපාලිකාව ඇහැට වරත්. ඇස් පියාගන්න කලින් මං ඔයා සිනමන් බ්‍රවුන් ඇස් වලින් හිනා වෙනවා දැක්කා. මට හරි ලෝභයි වරත්. ඒ ආත්මාර්ථමය සතුට මටත් දැනුණා. මගේ නේද? ඉතින් ඒ අන්තිම හැඟීම මං හුඟක් ආදරේ මගේ වරත්..